හලෝ රත්න යාළුවනේ කොහොමද? සුන්දර රූපේ කින්දර වාගේ කිව්වොත් කිව්වා පෙම්බරි. හදවත ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු වෑන. ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන. ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුගිල මුසිල එකතු වෙලා වැව්වා මගේ වීණා. ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම උඹට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කියමු කිව්වම ඒවා දැම්මා පව්වට. උඹේ එක්ලසකවත් කිව්වද බොල පුන පුන ඇව්වට. පැනලා යමු කිව්වා මම දොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රහට කෑම යුවා වල අත උඩින්ම කිව්වානේ. මං අටක් කාලා කටවල් දෙකක් උඹට අනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි කියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලෙ පෙර පුර ළඟට ගත්තේ උඹව ඉවලා. උඹ ගියා පැදුරක් නොකිය ම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. කොහොමද ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැගිනිට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිට. විශ්වාස කරනවා නම් විශ්වාස කරපළ නැත්නම් මට වැඩකුත් නෑ. පස්සේ දැක්ක දැකපු ගමන් වැදුන බොක්කේ. කි පිළිවෙලකට මුල ඉඳන්ම සෙමෑරියන් හැක්කේ. අන්ද මන්ද වුණා එකි බස් ලොකු බෝලේ මගේ උග්ගසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික ඉර ගෙවුණා එක දෙක සුදු මූණ හුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇක්ටිං ගහිලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පාටි බෑනා මගේ ළඟ සුදු බෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන. කල් කණි මහ සෝනා අර කියා මගේ නෝනා එම කැස්ස වගේ පිටට පොඩ්ඩක් තට්ටු කරපන් ජානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව ඉවර හින්දු කියලා හිටපු එකෙක් කියලා පොඩ්ඩු පුර ලේන්සුවක් කියලා අපේ අම්මා බත අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්ත වගේ. රට්ටු අහන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර? ලැජ්ජාවේ සන්තෝසයි ඒ තාමත් මං තනි කඩේ උඹ වගේම මාත් බලනවා මංගල කිංගිනි පාත්තර.